ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවායි ප්‍රාර්ථනා කරන්නේ ගම්පා සාගර ලර්නර්ස් අධිපතිතුමන් ඇතුළු සමස්ත කාර්ය මණ්ඩලයයි. පුරා දසවසරක් ගම්පා ප්‍රදේශයේ විනීත දක්ෂ රියදුරන් බිහි කරන්නට අප කැප වූ රජයේ අනුමැතිය ලත් සාගර රියදුරු පාසල මේ ඔබට ආමන්ත්‍රණය කරන්නේ සාගර ලර්නර්ස් වෙතින්. සියලුම සැහැල්ලු වාහන පුහුණු වී රියදුරු බලපත්‍රය ලබා ගැනීමට ඔබ පිය නැගිය යුතු එකම ස්ථානය ගම්පහ සාගර ලර්නර්ස්. විනීත රියදුරන් බිහිකිරීමේ ප්‍රමුඛ කාර්යභාරයේ ගම්පහ ප්‍රමුඛ නාමයයි සාගර ලර්නර්ස්. නොම්බර 70 පරණ මිනුවන්ගොඩ පාර ගම්පහ ලිටල් හට් අසල. විමසීම් 077 641 20 98 සාගර ලර්නර්ස් ගම්පහ.